මේ ඔයා බැරි වෙලාවත් මගේ ෆෝන් එක දැක්කද? ඒක හොයාගන්න බැරුව ඉන්නේ. මේ ඔයා බැරි වෙලාවත් නුවන්ව දැක්කද? මට මනුස්සයව හොයාගන්න බැරුව ඉන්නේ. Hi guys, welcome to your daily dose of English. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ විශේෂිත වාක්‍ය කීපයක් ගැන. හරි බලමු. ඔයා බැරි වෙලාවත් මගේ ෆෝන් එක දැක්කා. බැරි වෙලාවත් මගේ ෆෝන් එක දැක්කද කියන්නේ එයා බලාපොරොත්තුවෙන් යන්නේ නෑ ෆෝන් එක බලන්න මගේ. එයා අහම්බෙන් මේක දකින්න. ඔයා අහම්බෙන්ම මගේ ෆෝන් එක දැක්කා. කොහොමද මේක කියන්නේ? Right. එහෙනම් බලමු. අපි මේක කියන්න පාවිච්චි කරන දැක්කද past tense did. ඔයා you බැරි වෙලාවත් දැක්කද කියලා අහනවා. Happen to plus verb 1. Did you happen to plus verb 1. ඔයා බැරි වෙලාවත් මගේ ෆෝන් එක දැක්කද? Did you happen to see my phone? ඔයා බැරි වෙලාවත් නුවන්ව දැක්කද? Did you happen to see Nuwan? ඔයා බැරි වෙලාවත් නදුන්ව හම්බ වුණා? Did you happen to meet Nadun? එහෙමනම් කෙනෙක් අහම්බෙන් දෙයක් දැක්කද? අහම්බෙන් දෙයක් එයා කළාද කියලා අහන්නේ did you happen to plus verb 1.